Hello boys and Oh, girls. man. ඉතින් මොකද වෙන්නේ? I should have finished those deep fried chicken ඔන්න wings ඉතින් from last අදත් ටුටු night. ඇවිල්ලා ඉන්න අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් මචං අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඔයාලට කස්ටම් එකක් ගහද්දී Oh, වැදගත් වෙන man. Character. I should have finished those deep fried chicken wings from last night. Custom එකක් ගහද්දි මචං ෂුවර් පිටම අපි දාගන්න ඕනේ මචං තත්සුයා කැරක්ටර් එක. ඉතින් මේ ෆ්ලෑෂ් එක දාගත්තාම ඉතින් අපිට වේගෙන් දුවන්න පුළුවන්. ඔයාලා ඒක දන්නවා ඇති. මේක දාගත්තාම ඉතින් එනිමිට හිතා ගන්නවත් බැරි විදිහට වේගෙන් දුවන්න පුළුවන්. ඉතින් එනිමියාගේ ෂොට් එක කනෙක්ට් වෙන්නේ නෑ මචං මේක දාගෙන ගැහුවාම. තව මචං අපි දාගන්න ඕනි කෙලිව අපිට වේගෙ වැදගත් වෙනවා. ඉතින් කස්ටම් එකක් ගහනකොට අපි ඉතින් වේගෙන් දුවන්න ඕනි. ඒ හින්දා ඉතින් කෙලිව දාගන්න ඕනි. කෙලි කැරක්ටර් එක දාගත්තාම මචං වේගෙන් දුවන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මචං මේ නයිරි කියන කැරක්ටර් එක දාගන්න ඕනි. මේ කැරක්ටර් එක දාගත්තට පස්සේ මචං වෝල් ගහද්දි ලේ වැඩි වෙනවා. ඔයාලා ඒක දන්නේ නැති HP වැඩි වෙනවා. ඉතින් HP වැඩි වෙද්දි ඉතින් මචං අපිට කස්ටම් එකක් ගහන්න පට්ට ලේසි. මොකද එක පාර ෂොට් එකක් ඇදුනොත් එහෙම ලේ වැඩි වෙනවා වෝල් එක ගහම ගහද්දි. ඉතින් මචං ඊට පස්සේ මේ කැරොලින් කියන කැරක්ටර් එක දාගන්න ඕනි මචං. මේ කැරක්ටර් එක දාගත්තාම මචං ෂොට් ගන් එකක් එහෙම අතට ගත්තාම වේගෙන් මේ මූව්මන්ට් ස්පීඩ් එක එහෙම වැඩි වෙනවා මචං. ඉතින් මේ තියෙන කැරක්ටර් සෙට් එක දාගන්න ඕනේ මචං ෂුවර් පිටම. Oh, man. ඉතින් I should මචං have finished those තව deep fried chicken wings sensitive from වලට last ගිහින් මචං night. General එක 200න් 200 හරි 198 හරි තියාගන්න මචං. ඒක තියාගත්තා අපිට ගහන්න Oh, පට්ටම man. ලේසි මචං. I should have finished those deep fried chicken wings from last night. ඔන්න ඔය දේවල් ටික තමයි ඉතින් මචං අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. එහෙනම් ඉතින් අලුත් මලුත් Oh, වීඩියෝ එකකින් ආයෙ man. සෙට් වෙමු. I should have finished those deep fried chicken wings from last night.